well අත් සුපුරුදු පරිදි සරල අක්ෂර වින්‍යාස පාඩමක් රැගෙන අප ඔබ හමුවට පැමිණියා. ඉතින් කොහොමද ඉංග්‍රීසි වචනයකට සරලව අකුරු ගලපන්නේ? එතනම අපිට ඕනෑම වචනයකට අකුරු ගලපන්න ඉගෙන ගන්න පුළුවන්ද කෙටි කාලෙකින්? සැබවින්ම පුළුවන්. ටිකක් මහන්සි වෙන්න ඕනේ. ඒ වගේම රටා දකින්න ඕනේ. වචනවල තියෙන නිතරම රටාවක්. මේ රටාවන් ඔබ දකින්න හුරු වුණාම ඉබේම වගේ වචන ලියවෙනවා. ඉතින් 50ට 50 නීතිය කියන එක මම නිතරම ඔබට මතක් කරනවා මේ ස්පෙලිං වල. ඒ කියන්නේ එක શબ્දයක් ලියන ක්‍රම දෙකක් බොහෝ විට තියෙනවා. මේ ක්‍රම දෙකටම මනස හුරු කරන්න. දැන් ඒ අකුරෙන් අයන්නේ શબ્දයක් දෙන්න පුළුවන්, ඒ අකුරෙන් ඔයන්නේ શબ્දයක් දෙන්න පුළුවන්. දැන් අපි හැමදාම හිතේ තියන් ඉන්නේ ඒ අකුරෙන් අයන්නේ શબ્ද එනවා කියලා විතර නම් අපිට පැහැදිලිවම ප්‍රශ්නයක් ඇති වෙනවා. ඒ අකුරෙන් ඔයන්නේ શબ્ද එන අවස්ථා ගොඩාක් තියෙනවා. දැන් අපි බෝල් කියන වචනේ ගත්තොත් B A double L. හැබැයි මෙතනදී double L එන අවස්ථාව නම් පාඩම් කරන්න වෙනවා. ඒක නීතියකින්ම ගන්න හිතන්න එපා. සමහර වචනවල අගට L අකුරු දෙකක් එනවා. ඩබල් වෙන අකුරු තියෙනවා. ඒක නීතියකින් ගන්න එපා. ඒක යම්කිසි රටාවක් විදියට නැත්නම් මේ වචනේදී L අකුරු දෙකක් එනවා කියලා මතක තියාගන්න. ඉතින් බෝල් කියනකොට ඕ යන්නක් ඇහෙනවා. බෝ. ඒ ඕ අකුර ඕ શબ્දය ඒ අකුරෙන් ගන්න. B A double L තමයි අපි බෝල් කියලා ගන්න. B A double L. B A double L ball. ඒ වගේම බිත්තියට යෙදෙන වචනේ බිත්තිය අපි ගන්නෙ W A double L කියලා. W A double L wall. දැන් මේ පුංචි දේ ඔයාට මතක නැත්නම් ඔයා නිතරම ඔයන්නේ શબ્දය ලියනකොට ඕ අකුරමයි ගන්න. ඔයන්නේ શબ્දේ පැහැදිලිවම ඒ අකුරෙන් ගන්නවා. B අකුරයි A අකුරයි බෝ. එතකොට ඩබල් L වලින් අල්ලා යන්න එනවා. B A double L ball. ඊළඟට බිත්තිය කියනවා නම් wall. W A double L wall. එතනත් wall කියන શબ્දය ගත්තේ W A වලින්. ශාලාවට යෙදෙන වචනය hall. H A double L. ඊළඟට සුපර් මාකට්ස් වලට වචනයක් පාවිච්චි කරනවා අපි mall කියලා. M A double L. සුපර් මාකට්ස් වර්ගය. සුවිශාල සුපිරිවෙළඳ සංකීර්ණ වලට mall කියලා කියනවා. M A double L. සමහර අවස්ථාවල double L ඇවිල්ලා E අකුරකුත් එන්නත් පුළුවන්. ඒ අගට එන හල් අකුරට E අකුර එන අවස්ථා තියෙනවා. ඒකට මේක 50ට 50 නීතිය. E අකුරක් එන අවස්ථා අඩුයි දැන් මේ වගේ වචනවල. නමුත් දැන් අපි ගාල්ලට ගෝල් කියලා ලියනකොට E අකුරකුත් දානවා. එතනත් තියෙන්නේ O යන්නේ શબ્දේ go. දැන් ගෝල් වුණාට G අකුරයි A අකුරයි තමයි go වෙන්නේ. ඊළඟට double L එනවා අර විදිහටම. හැබැයි E අකුරකුත් එනවා. ඉතින් ඇත්තටම අගට එන හල් අකුර E අකුරක් සමග සම්බන්ධ වෙනවා කියන ඒ නීතිය මතකේ රඳව ගන්න. සමහර තැන්වල අගට එන හල් අකුරට E අකුරක් එනවා. එතකොට ගාල්ල ගෝල් G A double L E. ගාලු මුවදොර කියන්නේ ගෝල් ෆේස්. ගාලු පාරට යොමු වෙන ගාලු පාර ආරම්භ වෙන තැන තමයි ගාලු මුවදොර. ඒක තියෙන්නේ කොටුව ආසන්න. එතකොට ගෝල් ෆේස් වෙනකොට වචන දෙකකට ලියන්න ඕනේ. ගෝල් වෙනම ෆේස් වෙනම. G A double L E ගෝල් ෆේස් කියනකොට ෆේ කියන શબ્දය ගන්න F A වලින්. ෆේ කියන શબ્දය ගන්න F A වලින් අල්සා යන්න C E. වචනයක් අගට එන අල්සා යන්න C E ලියවෙන අවස්ථා රාශියක් තියෙනවා. අල්සා යන්න S E වෙන්නත් පුළුවන්. අල්සා යන්න C E වෙන්නත් පුළුවන්. එතකොට අල්සයනු දෙකක් තියෙනවා කියලා අපි හඳුන ගන්නවා මතකේ රඳව ගන්නවා. SE අල්සයන්නකුත් තියෙනවා. මේ SE අල්සයන්න කිව්වේ වචනයක අගට එන අල්සයන්න. CE අල්සයන්නකුත් තියෙනවා. සමහර තැන්වල S අකුර විතරක් එන අවස්ථාවක් තියෙනවා. එතකොට ඇත්තටම එතකොට 50ට 50 නෙවෙයි 30ට 30 වගේ 30ක් වගේ වෙයි.
ඒ කියන්නේ අල් සයන තුනක් තියෙනවා. ඉතින් ගොඩාක් දුරට වචනයක් අගට එනකොට SE අල් සයන නැත්නම් CE අල් සයන. එහෙනම් 50ට 50 නීති. මේකේ රටාව දැකලා මතක තියාගත්තාම උග අමාරු නෑ භාවිතා කරන්න. දැන් ගෝල් ෆේස් වල ෆේස් ලියන්නේ FACE මොහොනට කියන්නේ ෆේස් නේ. FACE. ඒ වගේම දහවන තරඟයට අපි රේස් කියනවා. රේස් කියනකොට RA තමයි රේ වෙන්නේ. අල් සයන්න CE. රේස්. හැබැයි ගොඩක් තැන්වල SE අල් සයන්නත් එනවා. දැන් නඩුවට කියන කේස් කියන වචනේදී අපි කේස් කියලා ලියන්නේ CA තමයි K වෙන්නේ. C අකුරෙන්නේ කයන්නේ શબ્දේ වැඩිපුරම ගන්න ඉංග්‍රීසි භාෂාවේ. K නම් CA. අල් සයන්න SE වෙනවා. ඉතින් දැන් කෙනෙක් අපෙන් අහන්නේ අර ඕනවට වඩා හැමදේම සැහැල්ලුවට හිතන නිකම්ම එක්ක අහන සර් ඒක බෑනේ. එක වෙලාවකට SC එක වෙලාවකට CE නේ කොහොමද අපි හොයාගන්නේ? ඒ අර ඔයාගේ තියෙන මලානික නිකම්ම නිකන් හැමදේම කන්න බලන් ඉන්න සෞදංජිම මානසිකත්වය. ඒකද මේකද කියලා හොයාගන්න මේ මිනිස් මොලේට අමාරු නෑ. මිනිස් මොලේ 50ට 50 නීතියට හරි කැමති මිනිස් මොලේ. බ්‍රේන් එක හරි කැමති 50ට 50 නීතියට පහසුවෙන් අඳුන ගන්න. නමුත් අර අලස බව නිසා ඔබ කල්පනා කරන ඒකත් අමාරුයි මට කියලා. ස්පෙලිං බැරි වෙන්නේ ඒකනේ ලෝකෙට. ලෝකෙ ගොඩක් අයට බොහෝ දෙනාට ස්පෙලිං බෑ. ඇයි? අර අලස මානසිකත්වයේ ප්‍රතික්ෂේප කරනවා. බෑ එහෙම බෑ. අපිට එක දෙයක් ඕනේ කියලා එහෙම යටිහිත කියනවා මනස කියනවා. ඒකට දක්ෂයෙකුට විතරයි මේක අහුවෙන්නේ. උද්‍යෝගිමත් ශිෂ්‍යයෙකුට. ඉතින් ඔබ උද්‍යෝගිමත් කියලා මම විශ්වාස කරනවා. අල් සයන ක්‍රම දෙකක් තියෙනවා. SE අල් සයන සහ CE අල් සයන. ඒතර හොඳයි කියලා කියන්නේ nice කියලා ලියනවා නම් නයි කියන්නේ NI අල් සයන CE nice. බත් වලට නැත්නම් හාල් වලට rice කියනවා RI CE තමයි rice වෙන්නේ. nice ඒ වගේම rice. ඒක ගොඩාක් තැන්වල CE අල් සයන අපිට අවශ්‍ය වෙනවා. ඒ වගේම SC අල් සයන්නත් ඒ වගේම තියෙනවා. ගොඩාක් තැන්වල SC අල් සයන්නත් තියෙනවා. දැන් අපිට කියන්න අවශ්‍ය නම් ඔෆිස් කියලා. කාර්යාලයට යෙදෙන වචන. ඩබල් අකුරු එන තැන්වල ඒකේ නීතියක් නැහැ අපි මතක තියාගන්න ඕනේ. දැන් කියන්න නම් FI. O double FI. අල් සයන්න CE. ඒතර ඔෆිස් වෙන්නේ O double FI CE. ඩබල් F වෙනවා කියන එක මතක තියාගන්න. අල් සයන්න CE එතන. අගට එන අල් සයන්න CE වෙන්න පුළුවන් නැත්නම් නිකම්ම SE වෙන්න පුළුවන්. S අකුර විතරක් එන අවස්ථාත් බොහොමයක් තියෙනවා. ඒතර ඔෆිස් වල ඩබල් F ආවා. කියන්න FI. කියන්න නම් FI, රියන්න නම් RI, මියන්න නම් MI, නියන්න නම් NI, බියන්න BI එහෙම නේ. එතකොට චියන්න කියලා આવොත් CHI, හියන්න නම් HI. දැන් අගට එන අල් අකුර සම්බන්ධ නීතිය ගොඩක් තැන්වල අපිට ප්‍රයෝජනවත්. දැන් සංගවනවට ක්‍රියාපදය hide. HID. එතකොට අල්ඩ යන්න කොහොමද ලියන්නේ? DE. hide කියනකොට HI අල්ඩ යන්න DE. HIDE hide. hope කියලා ලියනකොට HOPE. hope. hide කියන එක අපි වෙනම ලියමු. hope පහලින් ලියමු. HOPE hope. hope කියනවා බලාපොරොත්තු වෙනවා කියන. ඒ වගේම ලස්සන භාවිතයක් අපි සාමාන්‍ය ඉංග්‍රීසි කතා කරනකොට කියනවා I hope you are doing good. I hope you are doing well. ඉංග්‍රීසි වල අපි නිතර භාවිතා කරන යෙදුමක් මම හිතනවා ඔයා හොඳින් ඉන්නවා කියලා. ඒතර මම හිතනවා කියන එක ඉංග්‍රීසි වල ලස්සනට කියන ක්‍රමයක් තමයි I hope. හැමතැනම යොදන්න එපා. මම හිතනවා කියන්නේ I hope. මම හිතනවා ඔයා හොඳින් ඉන්නවා කියලා. I hope you are කෙටි කරනවා you are කියලා. ජීවත් වෙනවට doing කියලා කියනවා. ජීවත් වෙනවට living කියනවා. ජීවත් වෙනවට doing කියනවා. කරනවටත් doing කියනවා. ජීවත් වෙනවා කියනත් doing භාවිතා වෙනවා. හිතට ගන්න. පුදුම වෙන්න එපා. භාවිත සාමාන්‍ය කතාවේ තියෙන භාවිත. You are doing good කියන්නේ ඔයා හොඳින් ඉන්නවා කියන එක. ඒක you are doing well කියන්නත් පුළුවන්. WELL. I hope you are doing good. කියලා ආයිත් අපි කියනවා ඒත් එක්කම පරිස්සමින් ඉන්න. දැන් මේ දවස්වල නිතරම අපි යාළුවන්ට කියනවා stay safe. ඒක stay නෙමෙයි. කියන්න කියන්න එපා. stay safe. බලන්න safe වල alpha යන්න කොහොමද ලියන්නේ කියලා. F අකුරයි E අකුරයි. stay safe. පරිස්සමින් ඉන්න.
ඉතින් ඕනම කෙනෙකුට SMS එකක් WhatsApp message එකක් දානකොට මේ වගේ දාන්න. I hope you are doing good. Stay safe. මම හිතනවා හොඳින් ඉන්නවා ඇති කියලා. පරිස්සමෙන් ඉන්න. ඒක you are කියන වචන දෙක you ලිව්වා උඩින් කමායක දැම්ම are දැම්ම you are. You are doing good. ඔයා හොඳින් ඉන්නවා. මම හිතනවා ඔයා හොඳින් ඉන්නවා කියලා. I hope you are doing good. Stay safe. පරිස්සමෙන් ඉන්න. Stay safe. Safe කියන්නේ SA තමයි save වෙන්නේ. alpha යන FE. Safe. ඒතර අපිට පේනවා අගට එන හල් ලකුණු බොහෝ අවස්ථාවල FE කියලා ලියවෙනවා. LE කියලා ලියවෙනවා. ME කියලා ලියවෙනවා. DE කියලා ලියවෙනවා. අල් ඩයන නම් DE, අල් මයන නම් ME, අල් නයන නම් NE. ඊළඟට මේ stay කියන වචනේ වගේ ලියවෙන තවත් වචන ටිකක් බලමු. stay කියන්නේ STAY. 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 ඒ වගේම ලියවෙන වචනයක් තමයි pray යාඥා කරනවා. PRAY. PRAY කියන්නේ pray. අර A කියලා අගට ඇදෙනකොට අගට ඇවිල්ලා A කියලා ඇදෙනකොට A Y වලින් අවසන් වෙනවා. stay ඉන්න. pray යාඥා කරනවා. ඒ වගේම අපි පසුගිය දිනවල සාකච්ඡා කරා ඒ වගේ යෙදෙන වචන රාශියක් LAY නම් ලේ LAY ලේ ගිහි MAY මේ කියන්නේ මැයි මාසේ මේ කියලා උපක්‍රියාපදයකුත් තියෙනවා. එතකොට ක්‍රීඩා කරනවට ක්‍රියාපදයේ play PLAY PLAY. එතකොට මැටි වලට කියනවා clay කියලා. CLAY. මැටි කියන්නේ අපි සාමාන්‍යයෙන් මේ පොඩි කාලේ මොන්ටිසෝරි පන්ති වල clay අරගෙන එක එක රූප හැදුවේ ඇඹුවේ CLAY. ඉතින් එකම රටාවට යන නිසා ලියන්න ලේසි. අමතක කරන්න එපා. ස්පෙලිං කියන්නේ උනන්දු වුණොත් දවස් 7න් 8න් 10න් 15න් ඕනම වචනයක් ලියන්න පුළුවන් විදිහට හදාගන්න පුළුවන් දෙයක්. දැන් ඩබල් E එන අවස්ථාව අපි ගත්තොත් E කියලා ඇදෙන අවස්ථාවල ඒක රටාවක් වශයෙන් මතකේ රඳව ගන්න ඕන. නිතර B double E එන්න આવොත් being. being කියන වචනේ B කියන ක්‍රියාපදයේ past participle අවස්ථාව. මේ විදිහට ගොඩාක් තැන්වල double E එනවා විවිධ වචනවල E කියලා ඇදෙන අවස්ථාවල. foot කියන පදයේ බහුවචනේ feet. foot කියන්නේ අඩිය. අඩි කියනවා නම් feet 2 feet. අඩි දෙකයි. අඩි දෙකයි නම් 2 feet එක අඩියයි නම් 1 foot. foot කියන වචනේ ලියන්නේ F double O T. F double O T. දැන් බලන්න book කියන වචනේ ලියනකොට B double O K. එතකොට double O වලින් උයන්න ශබ්ද වෙනවා book වල B double O K. එතකොට foot ලියන්නේත් F double O T. සමහර තැන්වල double O ඇදෙනවා ඌ කියලා. දැන් R double O T ලිව්වොත් root කියන්නේ මුල. මූලය root. හැබැයි අර බස් රූට් එකක් ගැන කතා කරනකොට එතන ස්පෙලිං වෙනස්. අපි කියන්නේ මේ යම්කිසි බස් එකක් දුවන පාරක් ගැන කියනකොට රූට් එකක් කියන. ඒත් ඒ වගේ තැන්වල ස්පෙලිං පාඩම් කරගන්න. ROUT කලාතුරකින් එහෙම පාඩම් කරන්න ඕන තැන් එනවා. එතනත් හැබැයි අල්ට යන්න TE අඟට එන හල් අකුර E අකුරක් සමග සම්බන්ධ වෙනවා. ROUTE රූට් කියලා යෙදුනේ. ඒ ඩබල් E වලින් ඇදෙන E කියලා ශබ්දේ එන අවස්ථාව උඩට හිතට ගන්න. ඒකත් ගොඩාක් තැන්වල ඔබට ප්‍රයෝජනවත් වෙනවා. හැමතැනම ඩබල් E වෙන්නේ සමහර තැන්වල මං කිය 50ට 50 නීතිය කියලා සමහර තැන්වල ඉන්නේ ඇදීමට E අකුරයි A අකුරයි. ඒ නිසා තමයි කියවනවට read කියලා කියනකොට READ read. නායකත්වයේ සපයනවා lead LEAD lead. යම් දෙයක් පිරිසිදුවර නීට් එකට කරනවා කියලා අපි කියනවා නීට් කියන්නේ NEAT. ඒකට එතන ඇදීම EA වලින් ගත්තා. ඒක ඩබල් E වලිනුත් එනවා ඇදීම. දැන් එබිල බලනවට ක්‍රියාපදයේ peep PEEP වාහනයක් ගයක් ඉස්සරහ නවත්තලා හෝන් කරන සද්ද peep peep එබිල බලන්න peep කියන්නේ එබිල බලනවට PEEP ඒක ඩබල් E ඩබල් E වලිනුත් E යන්නේ ඇදෙනවා EA වලිනුත් E යන්නේ ඇදෙනවා. ඒක ආයේ 50ට 50 නීතිය අනුව මතක තියාගත්තාම මේ අක්ෂර සංයෝජන දෙකම මේ සඳහා යෙදෙනවා කියලා. කෙටි දවසකින් ඔයාලට මේ වචනේ දකින්නකොට ශනිකව මතකයේ ස්ථාවර වෙනවා. අවශ්‍යයි කියන need කියලා කියනවා. NEED need.
මට ඕනේ I need මට ඕනේ වතුර ටිකක් I need some water. දැන් බලන්න water කියන වචනේ ලියන්න බෑ හොඟ දෙනෙකුට. ඇයි? water වල O යන්නක් ඇහෙනවා. O යන්න O අකුරද මොකද්ද කියලා දන්නේ නැහැ හුඟක් අය. water වල O අකුර ඒ කියන්නේ war කියනකොට WA. war කියන්නේ අපි wall ලිව්වෙත් එහෙමනේ WA wall බිත්තිය. water කියනකොටත් WA තමයි war වෙන්නේ. ට වෙනකොට TER. TER ට BER ब PER प SER ස LER ල ඔහොම අගට එනවා ගොඩාක් වෙලාවට ල ප શબ્ද PER प BER ब GER ग tiger ලියනකොට ටයි ලියන්නේ TI ग වෙන්නේ GER tiger ग කියන්නේ GER. දැන් අපිට පේනවා ඒ අකුරෙන් O શબ્දේ ඊටමත් බහුල එනවා. දැන් කතා කරනවට කියන ටෝක් කියන වචනේ හුඟක් අය ලියන්න දන්නේ නැහැ. ටෝක් ලියන්නේ TA. ඒ අකුරෙන් තමයි O යන්නේ શબ્දේ. එතන શબ્ද නොවන L අකුරක් තියෙනවා. TALK talk. L අකුර શબ્ද වෙන්නේ නැහැ. ඔක talk කියලා කියන්නේ නැහැ නේ. ඒ වගේ අලුත් වචන හම්බුනාම තුන් පාරක් ලියන්න වචනේ. අනිවාර්යෙන් මේ පාඩම හැමදාම 12:45 සජීවීව ගෙන එනවා. අලුත් වචන ස්පෙලිං ලියන හැටි, ඒ වගේම උච්චාරණය කරන හැටි, අලුත් දේවල් ගොඩාක් ඔබට ඉගෙන ගන්න පුළුවන්. මේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඒ ළඟින්ම තියෙනවා bell icon එකක්. bell icon එක ඔබන්න. ඒකට අලුත් පාඩමක් දාපු ගමන් ඔබට බලන්න පුළුවන්. ගොඩාක් සජීවී පාඩම් මම මේ channel එකේ ඔබ වෙත අරගෙන එනවා. මේ මොහොතේ නවතින්නයි සූදානම. අද සවස් 6ට ධනාත්මක චින්තන දේශනාවේ තියෙනවා. සවස් 6:35ට සවස් 6:45ට ඉංග්‍රීසි ගීත පුහුණු කරන වැඩසටහනකුත් තියෙනවා. Wish you all the best.